අද තමයි අපේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ 16 වෙනි දවස. ආයිබෝන් කියලා පිළිගන්නවා බයිනරි කැම්පස් YouTube channel එකට ඔයාලා හැමෝම. ඉතින් ඔන්න අද අරගෙන අවිලා තිනවා කලින් කිව්වා වගේම අපේ ට්‍රේඩින් චැලෙන්ජ් එකේ 16 වෙනි දවස. 16 වෙනි දවස වෙද්දී අපි ඩොලර් 20කින් පටන් ගත්ත account එක ඩොලර් 47යි 771ක් වෙනකන් අප් වෙලා තියෙනවා. ඉතින් මේ අප් වෙන ගමනේදී සමහර ට්‍රේඩ් ලොස් වුණා, සමහර ට්‍රේඩ් ප්‍රොෆිට් කරා. අපි බොහොම පරිස්සමෙන් අපේ ඩිසිප්ලින් එක තියාගෙන තමයි මේ ගමන අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද අපි බලමු අපේ ටාගට් එක අපිට අචීව් කරන්න පුළුවන් වෙයිද? එහෙම නැත්නම් අද දවසේ අපි ලොස් වෙයිද? කොහොමද ටාගට් එක අචීව් කරනවා නම් අපි අචීව් කරන්නේ? මේ හැම දෙයක්ම අද වීඩියෝ එකෙන් ඔයාලට බලන්න හැකියාව තියෙනවා. ඉතින් මේ තියෙන්නේ අපේ ට්‍රේඩින් ජර්නල් එක. පහුගිය දවස් ටිකේ අර YouTube එකේ ප්‍රශ්න නිසා අපි වීඩියෝස් දැම්මේ නැහැ. දැන් මම හිතනවා මෙතනින් එහාට අපිට වීඩියෝස් අරගෙන එන්න හැකියාව ලැබෙයි කියලා. මේ තියෙන්නේ අපේ ට්‍රේඩින් ජර්නල් එක. පහලට આવොත් බලා ගන්න පුළුවන් අපේ කැපිටල් එක මොන විදිහටද ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ කියන එක ගැන. අද මගේ බැලන්ස් එක තියෙනවා මුලින් කිව්වා වගේ ඩොලර් 47.71ක්. ඉතින් මේකෙන් 5% තමයි අපි හොයන්නේ. ඒ කියන්නේ ඩොලර් 2.738ක්. ඒ කියන්නේ ආසන්න වශයෙන් ඩොලර් 2.74ක් අපි හොයන්න ඕන. ඉතින් ඒ නිසා මම අද ස්ටේක් එක ගන්නවා ඩොලර් 1කින්. ඩොලර් 1ක් දාලා තමයි අද මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. අපි කලින් කරා වගේම rise and fall 5 minute trading strategy එකක් තමයි කරන්නේ. ඒ වගේම ස්ටේක් එක ඩොලර් 1කින් ගන්නේ allow equal වල ටික එකක් දාලා enable කරලා තියාගන්න ඕන. ඒතර මේකෙදි මම හරිම simple money management එකක් තමයි පාවිච්චි කරන්නේ. ට්‍රේඩ් 3ක් මම එක දිගට loss වුණොත් මම ට්‍රේඩ් කරන එක නවත්තනවා. එදා දවසේ අය මොනම හේතුවක් නිසාවත් මම ට්‍රේඩ් කරන්නේ නැහැ. loss recover කරන්න යන්නේ නැහැ. ඒ වගේම තමයි ට්‍රේඩ් 3ක් මම ප්‍රොෆිට් කරොත් ඒත් මම ට්‍රේඩ් කරන එක එදා දවසට නවත්තනවා. ආයෙ මම වැඩිපුර හොයන්න කියලා ට්‍රේඩ් කරන්න යන්නේ නැහැ. ඔන්න ඔය ඩිසිප්ලින් එක තියාගෙන තමයි මේ දවස් 15ම කලින් ආපු දවස් 15ම අපි මේ ගමන ඇවිල්ලා ඩොලර් 20 account එක ඩොලර් 47ක් වෙනකන් අරගෙන ඇවිල්ලා තියෙන නිසා මෙතනින් එහාටත් අපි මේ ඩිසිප්ලින් එක දිගටම මේන්ටේන් කරගෙන යන්න ඕනේ. මේකෙදි මාකට් එක ඇනලයිස් කරන්න අපි පාවිච්චි කරන්නේ ට්‍රේඩින් නිව් platform එක. ට්‍රේඩින් නිව් එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් ඒ link එක click කරලා ට්‍රේඩින් නිව් platform එක access කරන්න. ඒ වගේම තමයි තාම ඔයා derivative account එකක් create කරලා නැත්නම් description එකේ දාලා තියෙනවා derivative platform එකේ link එක. ඔයාලට පුළුවන් අලුත් derivative account එකක් create කරලා මේ වැඩේ අලුතෙන් පටන් අරගෙන අපිත් එක්කම කරගෙන යන්න. අපි දැන් ට්‍රේඩින් නිව් platform එකට යමු. ට්‍රේඩින් නිව් එකට ආවට පස්සේ අපි මේකට ඉන්ඩිකේටර් සෙට් කරගන්න ඕන. අපි කොළ පාටින් දාලා තියෙනවා 50 EMA එක. රතු පාටින් දාලා තියෙනවා 200 EMA එක. ඒ වගේමයි RSI ඉන්ඩිකේටර් එක දාලා තියෙනවා පීරියඩ් එක 10 දාලා. මෙන්න මේ ඉන්ඩිකේටර්ස් තුන තමයි අපි මේකෙදි පාවිච්චි කරන්නේ. ඉතින් මේ ගැන හරියටම අවබෝධයක් ගන්න. මොකද්ද මේ මෙයා කරන්න කියන එක ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට අනිවාර්යෙන්ම පළවෙනි වීඩියෝ එක ඉඳලා බලන්න පටන් ගන්න. මේ වීඩියෝ සීරීස් එකේ මේ යන්නේ 16 වෙනි වීඩියෝ එක. පළවෙනි වීඩියෝ එක ඉඳලා බලන්න පටන් ගන්න. වීඩියෝ එකේ අන්තිමට මම ප්ලේලිස්ට් එක දාලා තියන්නම් ඔයාලට වීඩියෝ සීරීස් එක හොයාගන්න ලේසි වෙන්න. හරි. අපි දැන් බලාගෙන ඉමු එන්ට්‍රි එකක් ආවට පස්සේ එන්ට්‍රි එක අරගෙන ඒ එන්ට්‍රි එක ගත්තේ මොන වගේ හේතුවක් නිසාද කියන එක ගැන අපි කතා කරමු. මෙන්න මෙතනින් අපිට එන්ට්‍රි එකක් එන්න යන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ කැන්ඩල් එකේ. මෙන්න මේ කැන්ඩල් එකත් එක්කම ක්‍රොස් වෙලා තියෙන. ඒ වගේම තමයි මේ කැන්ඩල් එක හැදෙද්දී මෙන්න මේ කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළට ක්‍රොස් වෙලා තමයි හැදිලා තියෙන්නේ. මම මේ vertical line එක දැන්ට අයින් කරගන්නම්. මෙන්න මෙතනින් අපිට එන්ට්‍රි එකක් ගන්න හැකියාව තියෙනවා. අලුත් කැන්ඩල් එක හැදෙනවත් එක්කම rise trade එකක්. අපි බලාගෙන ඉඳලා අලුත් එක හැදෙනවත් එක්කම trade එකට enter වෙමු. හරි. මම ඊට පස්සේ ඒක ඔයාලට පැහැදිලි කරන්නම්. මොන විදිහටද ට්‍රේඩ් එකට එන්ටර් වුණේ කියලා. හරි. මෙන්න මෙතනින් තමයි මම රයිස් ට්‍රේඩ් එකක් ගත්තේ. මේ ට්‍රේඩ් එක මෙන්න මේ හරියට යනකම් මාකට් එක යන්න පොසිබිලිටි එකක් තියෙනවා. හරි. දැන් මේ කැන්ඩල් එක නම් ඔයාලට පේනවා ඇති. පහළට තමයි එන්නේ. හැබැයි පහළට ආවට බය වෙන්න දෙයක් නැහැ. මට හිතෙන විදිහට ආපහු මාකට් එක ඉහළට යන්න chance එක තියෙනවා. අපි බලාගෙන ඉමු. හරි. මේක අපි ට්‍රේඩ් එක ගත්තේ මෙන්න මෙතනින්. හරිද? මෙන්න මේ කන්ෆර්මේෂන් ටිකත් එක්ක තමයි ට්‍රේඩ් එකට අපි එන්ටර් වුණේ. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතනින් 50 ලයින් එක RSI එකේ 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරලා තියෙනවා. එහෙනම් මේ 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරනවා කියලා කියන්නේ මාකට් එක අප් වෙනවා කියන එක. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති කොළ පාට මූවින් ඇවරේජ් එකත් ඉහළින් තමයි තියෙන්නේ. කොළ පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙනවා කියලා කියන්නේ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක තියෙනවා කියන එක. ඒ වගේම තමයි මෙන්න මේ හැදුන කැන්ඩල් එක. බලන්න මේ කැන්ඩල් එකයි මේ කැන්ඩල් එකයි ගත්තොත්
මේ කැනල් එක තියෙන්නේ කොළ පාට මූවින් ඇවරේජ් එක උඩ. හැබැයි මේ කැනල් එක හැදෙද්දී කොළ පාට මූවින් ඇවරේජ් එක ක්‍රොස් කරලා තමයි හැදිලා තියෙන්නේ. එහෙනම් ඒකිනුත් කියවෙනවා මාකට් එක අප් වෙන්න යන්නේ කියන එක ගැන. අනේ නිසා තමයි මෙතනින් අපි රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් වුනේ. දැන් මම හිතුවනේ මෙන්න මේ ලෙවල් එකට එනකන් එයි කියලා. ඇත්තටම දැන් මෙන්න මේ ලෙවල් එකත් බ්‍රේක් කරලා මාකට් එක ඉහළට යන ගමන් තමයි තියෙන්නේ. ගොඩක් වෙලාවට මෙන්න මේ ලෙවල් එකෙන් මාකට් එක ආපහු හැරෙන්න ඉඩ තියෙනවා. මෙන්න මෙතන තමයි අපේ එන්ට්‍රි එක තියෙන්නේ. හරි. ඒතර හැරුණාට ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ ලෙවල් එක පහුවෙන්න හොඳ නෑ. ඒ ලෙවල් එක පහුවෙන්නේ නැති වෙයි කියලා මට හිතෙනවා. ගොඩක් වෙලාවට මෙන්න මේ සිංග් ලෙවල්ස් වලට වඩා මේ සිංග් ලෙවල් එක ටිකක් උඩින් තමයි හැදිලා තියෙන නිසා මාකට් එක අප් එකට යයි කියන එක මගේ ඔළුවේ තියෙන. අපි බලමු. අපිට කලින් කියන්න බෑ මාකට් එක මොනවා වේද කියලා හරියටම. අපිට අදහසක් ගන්න විතරයි පුළුවන්කම තියෙන්නේ. අපි බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා මේ ට්‍රේඩ් එක විනාඩි 5 ඉවර වෙද්දී. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ හැදිලා තියෙන කැන්ඩල් එක හොඳ රිවර්සල් එකක් පෙන්නන කැන්ඩල් එකක් තමයි හැදිලා තියෙන්නේ. ඒතර ගොඩක් දුරට මාකට් එක පහළට එන්න chance එක තියෙනවා. ඉතින් මාකට් එක පහළට ආවත් මේ ට්‍රේඩ් එක හෝල්ඩ් කරගෙන ඉන්න මට තියෙන එකම හේතුව හරි මම කියවනේ මේ සීරීස් එක ට්‍රේඩ් එකක් මම සෙල් කරන්නේ නැහැ කියලා. හරිද? හැබැයි සෙල් කරනවා නම් හෝල්ඩ් කරගෙන ඉන්න එකම හේතුව තමයි මෙන්න මේ කැන්ඩල් එක. මේ කැන්ඩල් එක ටිකක් ලොකු කැන්ඩල් එකක් හැදිලා තියෙන්නේ. ඒතර මේක පහළට එන්න ගොඩක් වෙලාවට පොඩි කැන්ඩල්ස් හැදිලා පහළට ආවොත් ටයිම් එක මදි වෙනවා අපේ ට්‍රේඩ් එක ලොස් වෙන්න. අන්න ඒ නිසා තමයි අපිට පොඩි chance එකක් තියෙන්නේ මේ ට්‍රේඩ් එක හෝල්ඩ් කරගෙන ඉන්න. හරි නැත්නම් මෙතනින් අපිට පැහැදිලිව මාකට් එක රිවර්ස් වෙනවා කියලා පෙන්නලා තියෙනවා. ඒ වගේම තමයි අපි මේකෙදි ට්‍රේඩ් කරද්දී පාඩම් ඉගෙන ගත්තා. ඔයාලට මතක ඇති. රේන්ජින් මාකට් වල ට්‍රේඩ් කරන්න එපා කිව්වා. මාකට් ස්ට්‍රක්චර් එක බලන්න කියලා කිව්වා. නේද? මේ වගේ දේවල් අපි ඉගෙන ගත්තානේ. එතකොට මෙතනදී ගොඩක් කෙනෙක් ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේක රේන්ජින් මාකට් එකක්. නේද? අපි මේ ගත්ත තැන රේන්ජින් මාකට් එකක් වලට පේනවා ඇති. හැබැයි රේන්ජින් මාකට් එකක් වුණාට මේ මාකට් එක ටිකක් දුර ඉහළ පහළ යන මාකට් එකක්. නේ? අර එකම ළඟ නෙවෙයි. ඉහළ පහළ යනවා ටිකක් දුර. දැන් මෙන්න මේ වගේ තැනක් නෙවෙයි. නේ? මේක එකම තැනට යන්නේ. හැබැයි මේ මාකට් ටිකක් දුරත් ඉහළ පහළ යනවා. අන්න ඒ නිසා පොඩි ගැප් එකක් එක්ක යන නිසා මෙතනින් අපිට ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. මේක අර රේන්ජින් මාකට් එකක් වුණාට ලොකු රිස්ක් එකක් නැහැ. බලාගෙන ඉමු අපි. ඔය ට්‍රේඩ් එකේ අන්තිම තප්පර 28 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලා මොකද හිතන්නේ මේ ට්‍රේඩ් එක ගැන? මේක ලොස් වෙයිද? එහෙම නැත්නම් ප්‍රොෆිට් එක අපිට කන්ෆර්ම් කරගන්න පුළුවන් වෙයිද? අපි බලාගෙන ඉමුකෝ. නේද? අන්තිම තප්පර 11 10 9 8 ඔයාලට පේනවා ඇති මේකේ රිසල්ට් එක මොකක්ද කියලා. ඔන්න එනවා ලොස් පැත්තට. හරි. තාම නෑ. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරගත්තා. අර මම කිව්වේ ඔයාලට මුලින්ම මෙන්න ලොකු කැන්ඩල් එකක් හැදිලා තියෙනවා කියලා. මෙන්න මේ ලොකු කැන්ඩල් එක හැදිලා තියෙන එකේ වාසිය තමයි මෙතනින් අපිට හම්බ වුණේ. නේද? මෙතනින් අර මම කිව්වා වගේම රිවර්සල් එකක් බලන්න පැහැදිලි රිවර්සල් එකක් පෙන්නලා තියෙනවා. හැබැයි අපි ට්‍රේඩ් එක හෝල්ඩ් කරන් හිටියා. ඒකට හේතුව තමයි මෙන්න මේ කැන්ඩල් එක. මොකද මෙතනින් අපිට ලොකු ගැප් එකක් අපිට ලොකු chance එකක් ඇවිල්ලා තිබ්බේ. හරි? දැන් කොහමද? විනාඩි 6ක් තිබ්බනම් ට්‍රේඩ් එක මොකද වෙන්නේ? එහෙනම් මේ වෙද්දි ලොස් පැත්තේ. ඉතින් මට හිතුණා විනාඩි 5 යද්දි මේක ආපහු පහලට එන්නේ නැහැ කියලා. හරි. ඉතින් අන්න ඒ විදිහට ට්‍රේඩ් කරද්දී අර ස්ට්‍රැටජි එක විතරක් කරනවට වඩා එතනින් එහාට ගිහිල්ලා හොඳට ප්‍රැක්ටිස් කරලා මේ වැඩේ ඔයා කරන්න ඕන. දැන් මෙතනින් අපිට ආපහු ප්‍රොසින් එකක් හම්බ වෙනවා. හැබැයි කොළ පාට ලයින් එක උඩින් තියෙන නිසා මෙතනින් අපිට ට්‍රේඩ් එකක් ගන්න බෑ. අපි බලාගෙන ඉමු තව හොඳ එන්ට්‍රි එකක් එනකන් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. අපි දැන් කලින් දාපු ට්‍රේඩ් එකේ ඩීටේල්ස් ටික මේක එන්ටර් කරගන්න යන්නේ. අපි දැම්මේ මොකද්ද? අපි දැම්මේ රයිස් ට්‍රේඩ් එකක්. ට්‍රේඩ් එකේ රිසල්ට් එක වින් කරා. ඒ වගේමයි මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක තිබ්බා. අපේ කන්ෆර්මේෂන් ටිකත් හරියට අපිට බලා ගන්න පුළුවන් වුණා. අපිට මේකෙදි හම්බ වුණා 7.95ක ප්‍රොෆිට් එකක්. හරි. මම මේකත් එන්ටර් කරගත්තා. දැන් මගේ බැලන්ස් එක තියෙනවා
$48.766. ඉතින් මේ ජර්නල් එක ඔයාලා තාම ඩවුන්ලෝඩ් කරගත්තේ නැත්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් එක. ඔයාලට පුළුවන් ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ජර්නල් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි. අපි දැන් එහෙනම් බලාගෙන ඉමු. අලුත් එන්ට්‍රි එකක් ආවට පස්සේ අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙමු. අපේ ජර්නල් එකේ අපේ කැපිටල් ග්‍රෝත් එක ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ පහළට ඇවිල්ලා තියෙන අපේ ලොස් වෙච්ච ට්‍රේඩ්. හරි. අපි දැන් බලාගෙන ඉමු අපේ ඊළඟ එන්ට්‍රි එක ගන්න. හරි. ඔන්න 50 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් එන්න වගේ යන්නේ මේ කැන්ඩල් එක මෙන්න මේ RSI එකත් ක්‍රොස් කරලා අන්න ඔය විදිහට ක්ලෝස් වුණා නම් වැඩේ හරි. ඔන්න අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මෙතනදී අපි ෆෝල් ට්‍රේඩ් එකකට තමයි එන්ටර් වුනේ. මෙතන අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හේතු වුනේ මෙන්න මේක. හරි. ඔයාලට පේනවා ඇති RSI 50 ලයින් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. නේ? රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒ කියන්නේ මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. ඒ වගේම තමයි මෙන්න මෙතනින් කොළ පාට මූවින් ඇවරේජ් එක පහළට ක්‍රොස් කරලා තියෙනවා. හැබැයි ඔයාලට පේනවා ඇති ක්‍රොස් කරලා තියෙන්නේ මෙන්න මේ කලින් කැන්ඩල් එක. මේක හරිම කැන්ඩල් එකෙන් වෙන්න ඕන. හැබැයි මේ කලින් කැන්ඩල් එක ටිකක් පොඩි කැන්ඩල් එකක් වගේම මේකත් කොළ පාට මූවින් ඇවරේජ් එකත් එක්කම තියෙන නිසා තමයි මම මෙතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වුනේ. ඒතර මේ ට්‍රේඩ් එක වින් කරනවද නැද්ද කියලා අපිට අයිඩියා එකක් ගන්න පුළුවන්. මාකට් එක මෙන්න මේ ලෙවල් එක බ්‍රේක් කරොත්. මේ ලෙවල් එක බ්‍රේක් කරා කියලා කියන්නේ ගොඩක් වෙලාවට ඊළඟට මාකට් එක මේ ලෙවල් එක වෙනකන් එන්න chance එක තියෙනවා. මේ ලෙවල් එකට එනවා කියලා කියන්නේ ට්‍රේඩ් එක අපිට ප්‍රොෆිට් කරගන්න chance එකක් මේකෙදි තියෙනවා. හැබැයි ඔයාලට පේනවා ඇති මාකට් එක මෙන්න මේ ලෙවල් එක ටච් කරලා ආපහු ඉහළට තමයි ගමන් කරන්නේ. කලබල වෙන්න දෙයක් නැහැ. විනාඩි 5ක් ඉතිරි. අපි බලාගෙන ඉමු විනාඩි 5 ඉවර වෙද්දී මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ට්‍රේඩ් එක අපි බලාපොරොත්තු වෙච්ච විදිහටම ලොස් වුණා. මොකද්ද බලාපොරොත්තු වෙච්ච ලොස් වුණා කියන්නේ? අපි අර කලින් කියපු විදිහටම මෙන්න මේ සිං ලෙවල් එකට ඇවිල්ලා තියෙනවා මාකට් එක. ඇවිල්ලා ආපහු එතනින් ඉහළට තල්ලු වෙලා මාකට් එක ඉහළට ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ ට්‍රේඩ් එක අපි lost නේද? ආයෙ දැන් මේක අපි විනාඩි 5ම යනකම් රන් වෙන්න දෙන්න අවශ්‍ය නැහැ. කොහොමත් මේ ට්‍රේඩ් එක අපි loss වෙනවා. ඩොලර් එකම loss වෙලා තියෙන නිසා මම මෙතනින් ට්‍රේඩ් එක සෙල් කරනවා. මෙතන සෙල් කරන්නේ මේ සෙල් කරන්න ඕනේ හින්දා නෙමෙයි සම්පූර්ණ ගානම loss වෙලා තියෙන්නේ. මේක බලන් ඉඳලා තේරුමක් නැති නිසා. හරි. මම දැන් මෙතන ඇවිල්ලා අපේ data ටික එන්ටර් කරගන්නම්. මම දැම්මේ fall trade එකක්. හරි. ඒ වගේම තමයි result එක loss වුණා. market එක down trend එකක් තිබ්බා. RSI confirmation එක අපිට හරියට තිබ්බා. candle confirmation එක නම් අපිට හරියට තිබ්බේ නෑ. මේකෙන් අපි ඩොලර් එකක් loss වුණා. දැන් මගේ balance එක තියෙනවා ඩොලර් 47.66ක්. හරිද? හැබැයි කලබල වෙන්න එපා. අපි මේක ඉගෙනගත්ත පාඩම තමයි previous swing level එක බලන්න ඕන කියන එක. මොකද previous swing level එකෙන් තමයි market එක මෙතනදී ආපහු reject වෙලා ඉහළට ගියේ. ඒ නිසා මේ ගැන අපි අවබෝධයෙන් ඉන්න ඕන ඊළඟ trades දාද්දී. හරි. අපි එහෙනම් බලාගෙන ඉමු ආපහු සැරයක් අපිට හොඳ entry එකක් එනකම් entry එකක් ආවට පස්සේ අපිට පුළුවන් trade එකකට enter වෙන්න. ඔන්න දැන් ආපහු මාකට් එක ඉහළට ගිහලා හැරෙනවා. ඉතින් දැන් හැරුණාට වැඩක් නැහැ නේද? අපි ආපහු බලාගෙන ඉමු අපිට හොඳ entry එකක් එනකම් trade එකකට enter වෙන්න. හරි. ඔන්න මෙතනින් අපිට entry එකක් එන්න යන්නේ. අපි බලමු මේ candle එක ටිකක් ඉහළට ගිහිල්ලා ආපහු පහළට ආවොත් තමයි අපිට entry එක එන්නේ. හරි. මොකද දැන් already මෙතන මෙයා cross කරලා තියෙන්නේ. මේ candle එකෙන් ඊළඟ candle එකෙන් තමයි මේ line එක cross වෙන්නේ. නිසා මෙතනින් අපිට ගන්න අමාරුයි. හරි. අපි trade එකට enter වෙන්නේ ඩොලර් දෙකෙන්. ඒකට හේතුව තමයි කලින් trade එක අපි loss වෙච්ච නිසා අපි මේ trade එක ඩොලර් දෙකකින් තමයි stake එක ගන්නෙ. අපිට මෙයා උඩට ගියොත් තමයි මෙයා උඩට යන්න ඕන. ඊට පස්සේ ආපහු ඒ උඩට යන candle එකත් එක්ක මෙයා උඩට cross වෙන්න ඕන. ඊළඟ candle එකෙන් ආපහු පහළට එන්න ඕන. අන්න එහෙම වුණොත් තමයි අපිට මෙතනදී entry එක එන්නේ. නෑ. මෙතනින් උඩට ගියේ නෑනේ. හරි අපි බලාගෙන ඉමු. මේ entry එක අපිට ගන්න බැරි වෙයි.
වෙන එන්ට්‍රි එකක් එනකම් අපි බලාගෙන ඉමු. හරි. ඔන්න 10 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් ආවා. මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නම්. ඩොලර් දෙකෙන් තමයි අපි මේ ට්‍රේඩ් එක ගත්තේ. හරි. 10 ඉන්ඩෙක්ස් එකේ අපි ගත්තේ එන්ට්‍රි එක මෙන්න මෙතනින්. මෙතන අපේ තියෙන කන්ෆර්මේෂන් තමයි ඔයාලට පේනවා ඇති රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒකෙන් කියවෙනවා මාකට් එක තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. ඒ වගේම තමයි RSI එකේ ඔයාලට පේනවා ඇති 70 වෙලා ඉන්න එකත් පහළට ක්‍රොස් කරලා තියෙනවා. ඒ කියන්නේ ඕවර්බෝට් වෙලා මාකට් එක අපහු රිවර්ස් වෙනවා කියලා ඔයාලට කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ කන්ෆර්මේෂන් එක තමයි මෙතනදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වුණේ. අපි බලාගෙන ඉමු විනාඩි 5 ඉවර වෙනකන් මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. දැනට නම් ට්‍රේඩ් එක ලොස් පැත්තේ තමයි තියෙන්නේ. අපි බලාගෙන ඉමු. ඔන්න ට්‍රේඩ් එකේ අන්තිම තත්පර 18 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති අපි මේ දාපු ට්‍රේඩ් එක නම් මේ වෙද්දි ප්‍රොෆිට් පැත්තට ඇවිල්ලා තියෙනවා. අන්තිම තත්පර 10 9 ප්‍රශ්නයක් නැහැ. ට්‍රේඩ් එක අපිට වින් කරගන්න අවස්ථාව තියෙනවා. සහ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරගත්තා 7.91ක් ඩොලර් 1.91ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි ජර්නල් එකේ අපි දාගමු 1.91ක් අපිට ප්‍රොෆිට් එක හම්බ වුණා. හරි අපි අපේ ඩීටේල්ස් ටික දාගමු. ෆෝල් ට්‍රේඩ් එකක් තමයි දැම්මේ. රිසල්ට් එක වින් කරා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක තිබ්බා. අපේ අනිත් කන්ෆර්මේෂන් ටිකත් හරියට මේකෙදි තිබ්බා. දැන් මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 49.757ක්. අපි බලාගෙන ඉමු. අපි ඊළඟ ට්‍රේඩ් එක දාන්න. දැන් අපි ට්‍රේඩ් දෙකක් වින් කරලා තියෙන්නේ. තව එක ට්‍රේඩ් එකක් විතරයි මට වින් කරගන්න තියෙන්නේ. මම මේ ට්‍රේඩ් එක ගන්නවා ඩොලර් 1කින්. මොකද අපි කලින් ට්‍රේඩ් එක වින් කරානේ. ඒ නිසා අපහු ඩොලර් 1කින් අපිට ට්‍රේඩ් එකක් ගන්න අවස්ථාව තියෙනවා. අපි බලාගෙන ඉමුකෝ අපේ ඊළඟ ට්‍රේඩ් එක එනකම්. හරි. ඔන්න වෝල්ටරි 100 ඉන්ඩෙක්ස් එකේ අපිට එන්ට්‍රි එකක් ආවා. මම ටක් ගාලා එන්ට්‍රි එක දාන්නම්. මම මෙතන පොඩ්ඩක් පරක්කු වැඩි. හරි මෙතනින් අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ෆෝල් ට්‍රේඩ් එකක්. මම ඔයාලට පෙන්නන්නම් ඇයි මම මෙතනින් ට්‍රේඩ් එකට එන්ටර් වුණේ කියලා. මම මෙතන ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න හේතුව වුණේ මෙන්න මේ කන්ෆර්මේෂන් එක. ඔයාලට පේන්නේ නැති රතු පාට මූවින් ඇවරේජ් එක ඉහළින් තියෙන්නේ. ඒ වගේමයි RSI ලයින් එක 50 ලයින් එක පහළට ක්ලොස් කරා. ඒ වගේම තමයි හොඳ කැන්ඩල් එකකින් මෙන්න මේ කොළ පාට මූවින් ඇවරේජ් එක පහළට ක්ලොස් කරලා තියෙන. එහෙනම් මාකට් එක ඩවුන් වෙනවා කියලා අපිට එතනදී කන්ෆර්මේෂන් 3ක් හම්බ වෙලා තියෙනවා. අපි බලාගෙන ඉමු. දැන් නම් ඔයාලට පේනවා ඇති මාකට් එක ආපහු ඉහළට යන්නේ. හැබැයි කලබල වෙන්න දෙයක් නැහැ. අපි බලාගෙන ඉමු. විනාඩි 5 ඉවර වෙද්දී මේ ට්‍රේඩ් එකේ රිසල්ට් එක මොකද වෙන්නේ කියලා. ඔන්න තාම ඉහළට තමයි යන්නේ. මොකද කියන්නේ? පහළට එයිද? ඔයාලට පේනවා ඇති මේ වෙද්දී ට්‍රේඩ් එක තියෙන්නේ ලොස් පැත්තේ. හැබැයි අපි කලබල වෙන්න අවශ්‍ය නැහැ. හේතුව තව විනාඩි 3යි තත්පර 27ක් ඉතිරි වෙලා තියෙනවා. ඔන්න මාකට් එක ආපහු පොඩ්ඩක් පහළට ආවා. ආය පොඩ්ඩක් ඉහළට ගියා. ඔන්න ආපහු පහළට ආවා. බලාගෙන ඉමුකෝ අපි මොකද වෙන්නේ කියලා නේද? ඉතින් ඔයාලා කැමති නම් ට්‍රේඩින් කරන විදිය හරියට ඉගෙන ගන්න ඔයාලට පුළුවන් අපේ ක්ලාසස් වලට ජොයින් වෙන්න මේ පේන නම්බර්ස් වලට කතා කරලා. ඉතින් ඔයාලට ට්‍රේඩින් වලදී ට්‍රේඩ් කරන්නේ කොහොමද? ඇත්තටම ට්‍රේඩින් කියලා කියන්නේ මොකක්ද? මාකට් එක ඇනලයිස් කරන්නේ කොහොමද? ලොස් වෙන ට්‍රේඩ් අයිඩෙන්ටිෆයි කරගන්නේ කොහොමද? හොඳ ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක් ගන්න මාකට් එක හරි විදියට ඇනලයිස් කරන්න හැටි. එතනින් ගියපුවාම හොඳ ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගන්න හැටි, ප්ලෑන් එකට වැඩ කරන හැටි, ට්‍රේඩින් කරද්දී ඩිසිප්ලින් හදාගන්න ඕන විදි. මේ හැම දෙයක්ම අපි ඔයාලට අපේ ක්ලාස් එකේදී කියලා දෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් නම්බර්ස් වලට කතා කරලා අපිත් එක්ක එකතු වෙන්න. හරි. තව විනාඩි 2කමාරක් ඉතිරි. අපි බලමු. තාම ට්‍රේඩ් එක තියෙන්නේ ලොස් පැත්තේ.
අන්තිම තප්පර 15 තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති ඔන්න දැන් ට්‍රේඩ් එක ප්‍රොෆිට් පැත්තට ඇවිල්ලා තියෙන්නේ. හරි. තව තප්පර 5යි 4යි 3යි 2යි 1යි ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරගත්තා. 7.95ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී ගන්න හැකියාව ලැබුණා. හරි. මං එහෙනම් 7.95ක ප්‍රොෆිට් එකක් අපිට හම්බුණා. මම ඒක මුලින්ම දාගෙන ඉන්නම්. 7.95ක ප්‍රොෆිට් එකක් අපිට හම්බ වුණා. ඒ වගේම තමයි අපි දැම්මේ ෆෝල් ට්‍රේඩ් එකක්. ට්‍රේඩ් එකේ රිසල්ට් එක වින් කරා. ඒ වගේම තමයි මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තිබ්බේ. අපේ අනිත් කන්ෆර්මේෂන් ටිකත් අපිට හරියට හම්බ වුණා. දැන් මගේ බැලන්ස් එක තියෙනවා ඩොලර් 50යි 7.52ක්. ඉතින් මේ තියෙන අපේ 16 වෙනි දවස. හරි. ඩොලර් 20කින් අපි පටන් ගත්තේ. මේ වෙද්දි අපි ඩොලර් 30ක් ප්‍රොෆිට් කරලා තියෙන්නේ. මොකද හිතන්නේ මේ මගේ ආපු ගමන ගැන? ඇත්තටම අද අපි පොඩි සෙලිබ්‍රේෂන් එකක් කරන්න ඕනේ දවසක් නේ. දවා මේ විදිහට අචීව් කරොත් ඔයා අද ඇත්තටම පොඩි සෙලිබ්‍රේෂන් එකක් කරන්න ඕනේ. සෙලිබ්‍රේෂන් එකක් කරනවා කියලා කියන්නේ යාළුවොත් එක්ක හවසට සෙට් වෙන එක නෙවෙයි. හරි. ඔයා ගැන හරිද? ඔයා මේ කරපු දේ ගැන ඔයා ඇත්තටම අද ගොඩක් සතුටු වෙන්න ඕනේ දවසක්. මොකද කාලයක් ගියා තමයි. හැබැයි ඔයා මේ දවස් 16ම ඔයාගේ ඩිසිප්ලින් ටික හරියට මේන්ටේන් කරලා තියෙනවා. ඔයාගේ පිළිවෙල කියන දේ හරියට මේන්ටේන් කරලා තියෙනවා. ඔයා හරිම ලස්සනට මේ දවස් 16 ට්‍රේඩ් කරලා තියෙනවා. ඉතින් ඔයා ඒකට ඇත්තටම සතුටු වෙන්න ඕන. ඉතින් මට නම් ඇත්තටම සතුටුයි. ඉතින් ඔයාලත් ඒ විදිහට ඇවිල්ලා තියෙනවා නම් මටත් ඇත්තටම ඔයාලා ගැන සතුටුයි. මගේ වීඩියෝස් බලන අය ගැන ඇත්තටම ආඩම්බරයි. ගොඩක් අය කියන දෙයක් නේ ඇත්තටම මේක කරන්න බෑ, හරියන්නේ නැහැ, වැඩක් නැහැ කියලා. ඇත්තටම පිළිවෙලට කරොත්, ඔයාගේ උනන්දුව තියාගෙන මේ වැඩේ කරොත් මේ වැඩේ කරන්න බැරි නෑ. උත්සාහය තමයි තියෙන්න ඕන. ඔයාගේ ඩිසිප්ලින් ටික හරියට තියාගෙන හිටියොත්, ඔයාගේ කන්ට්‍රෝල් එක ඔයා තියාගෙන හිටියොත් ඔයාට මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවා ඇති මෙන්න මේ විදිහට තමයි අපේ ජර්නල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. සමහර දවස්වල ලොස් වෙච්ච ට්‍රේඩ් තිබ්බා. සමහර දවස්වල ප්‍රොෆිට් කරා. සමහර වෙලාවට එක දිගට ප්‍රොෆිට් කරගෙන ගියා. ඔයාට මතක ඇති අපි කලින් ජර්නල් එක අප්ඩේට් කරද්දීම සමහර දවස් එක දිගට ප්‍රොෆිට් කරගෙන ගිහින් තිබ්බා. හැබැයි සමහර දවස්වලදී ලොස් වෙනවා. ඕනම දෙයක එහෙම තමයි. හැමදේම එකපාර හරියන්නේ නැහැ. හිමීට හිමීට තමයි අපි ඩෙවලොප් වෙන්නේ, අපි ග්‍රෝ වෙන්නේ ඒ විදිහට. නේ? අර එකපාරට දේවල් හම්බ වෙන්නේ නැහැනේ. ඒ වගේ තමයි. මෙතනදිත් අපේ ඩිසිප්ලින් එක අපි හරියට මේන්ටේන් කරගෙන යන්න ඕන. අපේ රිවෝඩ් එක අපිට ඔටෝමැටිකලිම අපිට හම්බ වෙනවා. ඒ වගේම තමයි මතක් කරන්න ඕන අද අපි ට්‍රේඩ් කරපු මාකට් නම්, ඒ කියන්නේ අද මම මේ ට්‍රේඩ් කරන වෙලාවේ නම් ට්‍රේඩ් කරන්න තරම් සුදුසු මාකට් එකක් නෙවෙයි. හරි. ඒ කියන්නේ ගොඩක් වෙලාවට අත මාකට් එක රේන්ජින් මාකට් එක තමයි තියෙන්නේ. ඒත් මම දැන් ට්‍රේඩ් කරපු වෙලාවේ හොඳ ට්‍රෙන්ඩ් මොකුත් බලා ගන්න හම්බ වුණේ නැහැ. ගොඩක් වෙලාවට රේන්ජ් එක තමයි හැම වෙලේම මාකට් එක තිබ්බේ. ඉතින් අද බොහොම අමාරුවෙන් තමයි අද ටිකක් වෙලාවත් වැඩිපුර ගියා මේ ට්‍රේඩින් සෙෂන් එක මට කරන්න. වෙනදා කරනවට වඩා. ඒකට හේතුව තමයි අද මාකට් එකේ තරම් හොඳ මාකට් එකක් නෙවෙයි. හැබැයි මම කොහොම හරි ටාගට් එක අචීව් කරගත්තා. හැබැයි අද මාකට් එකේ ට්‍රේඩ් කරද්දී ගොඩක් සැලකිලිමත් වෙලා තමයි ට්‍රේඩ් කරන්න ඕන. ඉතින් සම්දා හින්දා නෙමේ ප්‍රශ්නේ. අද මම ට්‍රේඩ් කරන වෙලාවේ මාකට් එක මට ඒ තරම් සෙට් උනේ නැහැ. මොකද හිතන්නේ ඔයාලා අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක ගැන. අනිවාර්යෙන් ඔයාට හිතන දේ කමෙන්ට් කරන්න. ඒ වගේමයි ඔයාගේ යාළුවන් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම ආපහු සැරයක් හම්බ වෙමු. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.